නමෝතස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝතස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝතස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස. හැම දෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් ඔබේ ජීවිතයට වැදගත් ධර්මකාරණා රැසක් ශ්‍රවණය කරන්න සූදානන් වෙන දවස. ඔබ දන්න අපි සතර සතිපට්ඨාන දේශනාවේ කොටසින් කොටස අපිට අවබෝධයට උපකාර වෙන ආකාරයට ඔබට ධර්මය ගැන තියෙන ගැටලු භාවනාව ගැන සතර සතිපට්ඨානය ගැන තියෙන ගැටලු විසඳී යන ආකාරයට නිරවුල් කරගනිමින් ධර්ම දේශනා පෙළක් හැටියට සතර සතිපට්ඨානය ඇසුරෙන් තමයි මේ ධර්ම දේශනා පෙළ සිදු කරන්න. මේ ධර්ම දේශනා අතර ඔබට මතකයි අපි කායානුපස්සනාවට අයිති භාවනා ක්‍රම කීපේම ධර්ම දේශන ගණනාවකින් කතා කරන්නට ඉදුන. අද දවසේ අපි සතර සතිපට්ඨාන ඉතාම වැදගත් කොටසක්. ඔබ දන්නවා සතර සතිපට්ඨානය. සතර කියලා කියන්නේ කායානුපස්සනාව, වේදනානුපස්සනාව, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනා කියන මේ ප්‍රධාන කොටස් හතරක් තියෙනවා. ඒ කොටස් හතරම සති සිහිය පිහිටවලා සිහිය දියුණු කරගන්න උපකාර වෙන ප්‍රධානම කොටස් හතර. මේ කොටස් හතර කෙනෙකුට මේ ලැබිච්ච මනුස්ස ජීවිතය තුළ කෙනෙක් උත්සාහයෙන් වීරියෙන් නුවණින් මේ සතර සතිපට්ඨානය තුළ හිත පිහිටවනවන. ආතාපි සම්පජානෝ සතිමා කෙලෙස් තවන වීරියකින් යුක්තව, සම්පජාන කියන හොඳ නුවණකින් යුක්තව, සතිමා කියන්නේ හොඳ සිහියක් පවත්වනවා. ඒ සතිපට්ඨාන කොටස් ගැන යොමු කරගත්ත ඒ කොටස් තුළට පිහිටවපු සිහියක් පවත්වමින් තමන්ගේ සිහිය නුවණ වීරිය වඩනකොට ඒ කරුණු තුනම මුල් කරගෙන මේ සතිපට්ඨාන භාවනාවන් සතර සතිපට්ඨානය දියුණු කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ වේදනානුපස්සනා සතිපට්ඨානය අපි ඉස්සරලා මේ වේදනානුපස්සනාව ගැන කතා කරන්න පෙර මේ විඳීම අපිට ඇතිවෙන හැටි, සැපදුක් උපේක්ෂා විදියෙන් අපිට දැනෙන ආකාරය අපි චුට්ටක් තේරුම් ගන්න උත්සාහයක් ගමු. පින්වතුනි, අපි සාමාන්‍ය මේ විඳීම කියපු ගමන් එකපාරට කෙනෙකුට මතක් වෙන්නේ දුක් විඳිනවා, අපි විඳෝනෝ, අන්න ඒ වගේ දෙයක් මතක් වෙන්න පුළුවන්. මෙතන විඳීම කියලා බුදුරජාණන් වහන්සේ පෙන්වුවේ කරුණු තුනක එකතුව ස්පර්ශය නිසා ඇතිවන දෙයක්. අපි ගම් මේ විදිහට අපි දන්නවා දැන් ඔබ දිහා මේ කරුණු හොඳට තේරුම් ගන්න, ඔබ තුළින් තේරුම් ගන්න. අපිට තියෙනවා ආයතන 6ක්. ඇස, කන, නාසය, දිව, ශරීරය, මනස. ආයතන 6ක් තියෙනවා. මේ ආයතන 6 ඔබ තුලත් තියෙනවා. තිරිසන් සතෙක් තුළ ගත්තත් අපිට වඩා වෙනස් ස්වරූපයක් තිබුණට ඒ සතෙකුටත් දැන් සාමාන්‍ය බලල් පැටියෙක්, එක්ක බලු පැටියෙක්, ඔබ දකින සාමාන්‍ය සතෙක් ගැන හිතන වඳුරෙක් හරි මොකක් හරි සතෙක් ගැන, ඒ සතා තුළත් ඇස් දෙකක් තියෙනවා, කන් දෙකක් තියෙනවා, නාසයක් තියෙනවා, කටක් තියෙනවා, දිව තියෙනවා, ඊළඟට ශරීරයක් තියෙනවා, මනසක් තියෙනවා. අපිට වගේ දියුණු කරගන්න බැරි, අපි වගේ සිහිය පිහිටවල සිහිය දියුණු කිරීමේ ක්‍රමයක් තේරෙන්නේ. හැබැයි ඔහුට සිහි කල්පනාවක් තියෙනවා. දැන් ගෙදර ඉන්න සාමාන්‍ය බලු පැටියෙක් ගැන හිතන්න. අවුරුදු ගානකට පස්සේ ඔබ කොහේ හරි විදේශ රටක ඉඳලාවත් ඔබ දකින්නකොටම අඳුන ගන්න. සමහරලාවට ඔබ මාසයක් දෙකක් ගෙදරේ නැතුව ඉඳලා හදිස්සියේ ගෙදරාවත් ඔබ දැක්ක ගමන් අඳුනනවා. ඊළඟට ඔය පාරේ ඇවිදගෙන ගිහිල්ලා ආපහු එන්න බැරි වෙන්නේ. තමන්ගේ ගේ හොයාගෙන එනවා. එතකොට ගෙදර ස්වාමියා අඳුරනවා, හොරෙක්ද කියලා නන්නාඳුරන කෙනෙක් ආවොත් අඳුන ගන්නවා. එතකොට මේ සත්වයන්ට අඳුනා ගැනීමේ හැකියාව තියෙනවා. ඔවුන්ටත් ඇහැට රූප පේනවා, කනට ශබ්ද ඇහෙනවා, ගඳ සුවඳ දැනෙනවා, රස දැනෙනවා. ඒ සතුන්ටත් වේදනාව දැනෙනවා, කයට පහස දැනෙනවා. හැබැයි මනුස්ස ලෝකේ අපිටත් දිව්‍ය ලෝකේ ඉන්න දෙවිවරුන්ටත් මේ සිහිය පිහිටවල සිහිය දියුණු කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒක අපේ පිනකට ලැබිච්ච දෙයක්. දැන් ඔබ ගත්තොත් අපිට නොපෙනුනාට ඕපපාතික සත්වයන්
ධර්මය සඳහන් වෙනවා ඕපපාතිකව පහළ වෙනවා ප්‍රේතලෝක ප්‍රේතයන්. නිරේ නිරිසතුන්. දිවිය ලෝක දෙවියන් බ්‍රහ්මලෝකොල බ්‍රහ්මයන් පවා ඕපපාතිකව පහළවෙන්. එදකොට ඒ අයටත් මේ ඇස කණනාසය දිව ශරීරයේ මනස මේ ආයතන හය තියෙනවා. හැබැයි මේ ආයතන හය තිබුණට අපි වගේ ගුරෝසු ශරීරයක් නෙමේ තියෙන්. දැන් අපේ ශරීරය ගැන ධර්මී පෙන්නන්නේ කබලින් කාර ආහාරයෙන් පෝෂණය වෙන කය. කබලින් කාරකෙන අපි මේ සාමාන්‍යෙන් කණබොන ගොරෝසු ආහාර. ඒ කෑම බීමවලින් පෝෂණය වෙන ගොරෝසු ශරීරයක් අපිට තියෙන්නේ. ආහාර සමුදය රූප සමුදය මේ ආහාර ප්‍රත්්‍යයෙන් තමයි රූපය පවතින්. ඇස කණනාසේ දිවකය මනස මේ ශරීරය පවතින අපි කණබොන ආහාර ප්‍රත්්‍යයෙන්. හැබැයි ප්‍රේතයන් ඒ ප්‍රේතයන්ගේ ශරීර ඉතාම සියුම් අපි වගේ නෙමේ. එතකොට ඒ අය අපි කනව බොනවා වගේ මේ පිගම් පිරෙන්න්න මෙහිම කනව බොනවන්නෙමේ අපි සාමාන්‍යෙන් විදේශනාවල සඳහන් කරුණුත් එක්ක මේ අමනුස්්‍යයන්ගේ ආහාර ගැන අසූචි නොෙක් පිළිකුල් දේවල් පිල්ලුණු දේවල් කනව නෙමේ මතකතියාගන්න ඔවුන් කරන්නේ ආග්‍රහණය කරනු. ආග්‍රහණය කිරීමෙන් තමයි ඔවුන්ගේ ශරීරයේ පවත්ව ගන්නේ. දෙවියන්ගේ දිවිය භෝජනත් එහෙමයි. ඒ වගේ තමයි ප්‍රේතයන් සමහරට සෙම් ටික සොටු ටික දහඩිය ටික අර මලකුණුවල ඕජාව ආග්‍රහණය කරනවා. එතකොට ඒ සියුම් ශරීරයක් ඔවුන් ආහාරවලින් පවත්ව ගන්න ඒ විදිහට. එතකොට සියුම් විදිහට දැම් බුදු හාදුරුව පෙන්න්නනවා මේ පංචුපාදානස්කන්දේ මේ රූපය පවතින්න පුළුවන් ආකාරය 11ක්. ඒ තමයි අතීත අනාගත වර්තමාන කාල වසේ පවතින්න පුළුවන්. දැන් අපි වගේ මිනිස්සු අතීතෙත් හිටිය. වර්තමානෙත් ඉන්නවා. ඔබ විතරක් නෙමෙයි ඔබ වගේ කොච්චර මිනිස්සු ඉන්නවද. මනුස්සලෝකෙම ඉපදිච්ච කෝටි ගානක් මිනිස්සු ඉන්නවා. අනාගතයේ තව පහළ නොවෙච්ච තව කොච්චර ඉන්නවද. තව ඉපදිලත් නෑ මවකුසට ඇවිල්ලත් නෑ. නමුත් අනාගතයේ මේ වගේම මිනිස්සු ලෝකෙ පහළ වෙනවා. එතකොට අතීතය යම්තාක් පංචුපාදානස්කන්ද ඇස කණනාසේ දිවකයි මනස තිබුණද ඒත් මේ විදිහම තමයි. ඒ ආයතන හය තුළ පංචුපාදානස්කන්ද හටගත්තෙත් මේ විදිහටම තමයි. වර්තමානෙත් මෙහෙමයි. අනාගතයේ යම්තාක් උපදිනවනං ඒ උපදින්නෙත් ආයතනානම් පටිලා බෝ ආයතනයක් ඇස කණනාසේ දිවකය මනස. අපි බොහෝ මාදරෙන් අනේ පුතෙක් ඉපදුන අනේ දුවෙක් ඉපදුන පොඩි එකෙක් කියලා කොච්චර දැක්ක ඒ දකින්නේ ඇස කණනාසේ දිවකය මනස ආයතනහයක් පහළ වෙලාතිය. ආයතනානම් පටිලාබෝ ආයතනයන්ගේ පහළවීම ඉපදීමයි. එදකොට අතීත අනාගත වර්තමාන වසයෙන් පවතිනවා. තමා තුළ පවතිනවා මේ ඇස කණනාසේ දිවකය මනස. තමාගෙන් බාහිරයි තුළ පවතිනවා. තමාගෙන් බාහිරමේ ඉන්න හැමක් දෙනෙක් තුළම තියෙන ඇස කණනාසේ දිවකය මනස බාහිර පවතින දේවල්. ඊළඟට මේ ලෝකයේ හීනයයි සම්මත විදිහට පහළ වෙනවා. දැන් සමාරුක නම්බෝන්න ඔයි තිරිසන් ලෝක පහත්යයි සම්මත ප්‍රේතාපාය අසුරාපාය නිරය අපි කියන අකුසල් කරලා පව්කංගෙවන පහත් ලෝක. එතකොට ඒවෑ පහත්යයි සම්මත අපි සම්මුතියෙන් පහත් කියල සැලකුවත් එතන තියෙන්නේෙත් ඇස කණනාසේ දිවකය මනස. ප්‍රනීතයයි සම්මත අපි කියනවා මනුස්සලෝක වුණත් උසස්තෑන් තියෙනව දිවිය ලෝක බ්‍රහ්ම ලෝක බොහොම ප්‍රනීත උසස් ලෝක කියලා අපි බොහෝම කතා කරත් ඒවෑ පහළ වෙන්නෙත් ඇස කණනාසේ දිවකය මනස ආයතනය. එතකොට තමා තමාගේ බාහිර හීන ප්‍රනීත දුර ළඟ තමාගේ ළඟඉන්න අය තුළ තියෙන්නෙත් ඇස කණනාසේ දිවකය මනස ආයතනය. අපි පුද්ගලව හැටියට දකිනවන. දුරල ඈත කොහේ හිටියත් මේ ලෝකෙ මොන කොහෙ කෙලවරක උත්තරද්‍රවී ජීවත් වනත් ලෝකෙ මොන පැත්තක මොන රටක කොහෙ ජීවත් වනත් ඒ මනුස්්‍යයන් තුළ තියෙන්නෙත් ඔබේ වගේම ඇස කණනාසේ දිවකය මනස තමා තමාගෙන් බාහිර. ඊළඟට ගොරෝසු සියුම් ගොරෝසු විදිහට පහළ වෙනවා. දැන් අපට තියෙන ගොරෝසු ශරීරය මේ ඇස් කන්නාස දිවකය මනස මේ කබලින් කාර ආහාරයෙන් පෝෂණ වෙන ගොරෝසු ශරීරයක් අපිට තියෙන්. සියුම් ස්භාවත් දෙවියන්ට බ්‍රහ්මයන්ට ප්‍රේතයන්ට අමනුස්්‍යයන්ට සියුම් ශරීරයක් හැටි රෝපපාතිකව පහළ වෙන. ඒ පහළ වෙන්නෙත් ඇස කණනාසේ දිවකයි මනසමයි. එහෙම නම් මේ ලෝකයේ
අතීත අනාගත වර්තමාන තමා තමාගෙන් බාහිර දුර ළඟ හීන ප්‍රනීත ගොරෝසු සියුම් ඔය මොන ආකාරයෙන් ගත්තත් පංච උපාදානස්කන්ධයක් තමයි මේ පවතින්නේ. ආයතන 6ක් තුළ හැදෙන පංච උපාදානස්කන්ධය. එතකොට මෙන්න මේ ආයතන 6ේම දැන් අපි ගැන හිතමු ඉස්සෙල්ලා. මේ ධර්මයේ ඉස්සෙල්ලාම අපි දකින්නේ තමා තුළින්. අජ්ජත්තංවා කායේ කායානුපස්සී විහෙරති. ඉස්සෙල්ලා තමන්ගේ කයේ ස්වභාවය තමන්ගේ මේ ස්වරූපයේ තේරුම් අරගෙන තමයි යා බහිද්ධාවා කායේ කායානුපස්සී විහෙරති. බාහිර අයගේ කයවල් වල ස්වභාවයට ගලපලා බලන්න. දැන් අපි බලමු අපේ. දැන් ඔබ බලන්න ඕනේ ඔබ දිහා මේ ධර්මයේ ඕපනයිකයි. තමා තුලින් බලන්න. දැන් ඔබට තියෙනවා ඇස, කන, නාසය, දිව, ශරීරය, මනස. ආයතන 6ක් දැන් ඔබ තුල තියෙනවා. මේ ආයතන 6 විඳීම් ඇති වෙනවා. අපි අද කතා කරන්නේ වේදනානුපස්සනාවනේ. විඳීම් ඇති වෙනවා. මේ ආයතන 6ේම විඳීම් ඇති වෙන්නේ ස්පර්ශය නිසා. ඇහැ තුල විඳීමක් උපදින්නේ ඇහි ස්පර්ශය නිසා. කන තුල විඳීමක් උපදින්නේ කනේ ස්පර්ශය නිසා. නාසය තුල විඳීමක් උපදින්නේ නාසයේ ස්පර්ශය නිසා. දිව තුල විඳීමක් උපදින්නේ දිවේ ස්පර්ශය නිසා. කය තුල විඳීමක් උපදින්නේ කයේ ස්පර්ශය නිසා. ඔබේ මනස තුල විඳීම ඇති වෙන්නේ ස්පර්ශ නිසා. එහෙමනම් අපිට ඇහෙන් දැකපු දෙයක් නිසා සැපක් ඇති වුණාද, දුක් වේදනාවක් ඇති වුණාද, තමාට දුකක් ඇති වෙනවා, තරහ යනවා, ආසාවක් ඇති වෙනවා. මේ ඇති වෙන හැම විඳීමක්ම ස්පර්ශයෙන්මයි ඒක උපදින්නේ. කනට අහපු දෙයක් නිසා කවුරු හරි ඔබට බනිනවා ඇහෙනවා. අන්න තරහක් ඇති වෙනවා, දුක් විඳීමක් ඇති වෙනවා. කෙනෙක් ඔබේ ගුණ කියනවා ඇහෙනවා. අන්න ඔබට ආසයි හිතෙනවා. ඔබේ හිත ඇලෙනවා, ප්‍රියමනාප ස්වභාවයක් ඇති වෙනවා. ආසයි ඒකට. ඔබට කැමති ප්‍රියමනාප දෙයක් ඔබට කන්න ලැබෙනවා. ඔබට ආසාවක් ඇති වෙනවා. සැප විඳීමක් උපදිනවා. ඒ කනකොට ඔබ අකමැති දෙයක් කෑමේ තිබිලා හැපෙනවා. අපි ගමු සමහර ලාවට කනකොට එක්කෝ සතෙක්ගේ කෑල්ලක්. සමහරට දැක්ක ගමන් අප්පිරියාවක් ඇති වෙනවා. ඒ විඳීම දුක් විඳීමක් උපදිනවා. එතකොට මේ විදිහට අපේ ඇස, කන, නාසය, දිව, කය, මනස ආයතන 6 තුලම විඳීම් ඇති වෙනවා. ඒ විඳීම ඇති වෙන්නේ ස්පර්ශ නිසා. දැන් අපි තේරුම් ගමු මොකක්ද මේ ස්පර්ශය කියන්නේ. ධර්මයේ බුදුරජාණන් වහන්සේ ස්පර්ශය පෙන්වුවේ තින්නං සංගති පස්සෝ. කරුණු 3ක එකතු වීම ස්පර්ශයයි කියලා බුදුරජාණන් වහන්සේ පෙන්වනවා. කරුණු 3ක් එකතු වෙනවා. දැන් අපි එකින් එක තේරුම් ගමු මෙහෙම. ඇහි ස්පර්ශය කියන්නේ ඇසයි රූපයයි විඥානයයි එකතු වීම. ඇසයි රූපයක්, මොකක් හරි රූපයක්, ඊළඟට විඥානය. ඒ කරුණු 3 එකතු වෙනකොට තමයි ඒ රූපය අපි දකින්නේ. ඒ දකින දේට අනුව තමයි විඳීම උපදින්නේ. එතකොට ඇසයි රූපයයි විඥානයයි එකතු වීම තමයි ඇහි ස්පර්ශය. ඒ කරුණු 3 එකතු වුනේ නැත්නම් අපි ඒක දකින්නේ නැහැ. දැන් ඔබ හිතන්න සමහර ලාවට ඇහැ ඇරිලා තියෙනවා. දැන් සමහර ඔබ දැකලා ඇතින් නිින්ද ගිහිල්ලා ඉන්නවා ඇහැ අරගෙන. එතකොට එයා ඇහැ අරගෙන නිින්ද ගිහිල්ලා රූපත් තියෙනවා. හැබැයි යාගේ විඥානේ පහළ වෙන්නේ නැහැ. මොකද මානසිකාරයක් නැහැ. එයා ඉන්නේ නිින්ද තුල. ඒ ඇහැ ගැන අවධානය යොමු වෙනකොට තමයි මානසිකාරයත් එක්ක තමයි විඥානේ, චක්කු විඥානේ පහළ වෙන්නේ. ඒ චක්කු විඥානේ පහළ වෙනකොට තමයි ඇසයි රූපයයි විඥානයයි කරුණු 3ම එකට එකතු වෙනවා. ඒකට කියනවා ඇහි ස්පර්ශය. මෙන්න මේ ඇහි ස්පර්ශයෙන් තමයි අර දකින දේ ගැන විඳීම් ඇති වෙනවා. මතක තියාගන්න ස්පර්ශයෙන් ඒ දකින දේ ගැන විඳීම් 3 ආකාරයකට බුදුහාඳුරු පෙන්නන. ඒ තමයි සැප විඳීම. අපිට ඒ දකින දේ ගැන සැප විඳීමක් උපදිනවා. ඊළඟට ඒ දකින දේ තුළ දුක් විඳීම් උපදිනවා. අපි අකමැති අප්‍රිය අමනාප දෙයක් දකින්නකොට අපිට දුක් විඳීමක් උපදිනවා. සාමාන්‍යයෙන් හැම වෙලාවෙම අපේ හිත දුක් සැප රහිත විඳීමත් එක්ක තියෙනවා. අපි ඔය පාරේ යනකොට කොච්චර දේවල් පොළොව දකින්නවා, ගස් ගල් දකින්නවා, සාමාන්‍යයෙන් නොදන්න වාහන එහෙම යනවා දකින්නවා, කඳු දකින්නවා, සත්තු පියාඹනවා, නොඑක් දේවල් දකින්නවා. අමුතු ආසාවක්වත් අමුතු තරහයමක්වත් බොහෝ වෙලාවට ඇති වෙන්නේ නැහැ. එතකොට
ඒ තුළ තියෙන උපේක්ෂාව නෙමේ මතකතියාගන්න. අවබෝධයෙන් යුක්ත උපේක්ෂාවක් නෙමේ. තාම කෙලෙස් සහිතවයි ඔබ ඉන්නේ. කෙලෙස් සහිතව ඉන්න කෙනාට මේ විදීම් තුනත් එක්ක හිත අභ්‍යන්තරයේ තියෙන ක්ලේශ ධර්ම තුනක් එකතු වෙනවා. සැපවිඳීමත් එක්ක රාගානුසය එකතු වෙනවා. රාගානුසය ගැන ඒකට තියෙන ඇල්ම ආසාව ඒකත් එක්ක එකතු වෙනවා. දුක්විඳීමත් එක්ක ඔබ ඇහෙන් දැකපු දෙයක් එක ඔබට අකමැති අප්‍රිය අමනාප දෙයක් නං ඔබ දැක්කේ. ඒ දුක්විඳීමත් එක්ක පටිගානුසේ බලවත්වෙනවා. ඒකත් එක ගැටීමක් ඇතියෙනවා. ඒ නිසයි තරහා යන්නේ. ගැටීමක් උපදින් දුක්විඳීමක් උපදිනවා. ඇයි කෙලෙස් සහිතවයි තාම ඉන්නේ. දුක් සැප රහිත විඳීමත් එක්ක ඇතිවෙන්නේ අවිජ්ජානුසේ. එතකොට බලන්න සැපවිඳීමක් කාපු ගමන් රාගානුසේකට එකතු වෙනවා. දුක්විඳීමක් උපදිනකොට පටිගානුසේ එකතු වෙන. දුක් සැප රහිත විඳීමත් එක්ක අවිජ්ජානුසේකත මේ අනුසේ ධර්ම විඳීමත් එක්ක එකතු වෙනවා. ඊළඟට දැන් ඔය විදිහට ඔබ එකින් එක තේරුම් ගම අපි ඉස්සරලා මේ විඳීම් ගැන නිරවුල් කරගෙනීමු වේදනානු පස්සනාවටික කතා කරන්න. ඊළඟට ඔබ හිතන්න කන අපේ කනට සබ්දයක් ඇහෙනවා. ඒ කනට සබ්දයක් ඇහෙන්නේ කොහොමද. අර ඇහැට රූපයක් පෙනුන වගේම ඉස්පර්සය නිසා කනේ ඉස්පර්සය නිසා තින්නන් සංගති පස්සෝ කරුණු තුනක එකතුවීම ඉස්පර්සයයි. ඔන්න එහෙමනම් කනට සබ්දයක් ඇහෙන්න නම් කනයි සබ්දයයි විඤ්ඥානය එකතු වෙනවා. ඒකට අපි කියනවා කනේ ඉස්පර්සය කියලා. කනයි ඒ සබ්දයයි විඤ්ඥානය එකතු වෙනවා. කනේ ඉස්පර්සය. මේ ඉස්පර්සය නිසා විදීමක් ඇති වෙනවා. දැ අප හිතම කවුරු හරි ඔබ ගැන ගුණයක් කියනවා. එක්කෝ බාසම සින්දුවක් ඇහෙනවා. දැංගුබට සැපවිඳීමක් උපදින. කවුරුවරි ඔබට බනිනව ඇහෙන ඔබ අකමැති සබ්දයක් ඇහෙනවා. ඔබට සමානට තරහ යනවා කෑ ගහන මොකක්දොයි හරි වදයක් කියනවා. එතකොට ඒ වගේ ඇහෙන හඬත් එක්ක අපි එකට එක් අපි අකමැති නං අප්‍රියනං අපි එකත් එක ගැටෙනවා. ඊළඟට එදිනෙදා සාමාන්‍ය වාහන යන සද්ද සත්තු කෑගහන සද්ද කොච්චර නම් මේ හැම වෙලාම පරිසරය කොච්චර හඬවල් තියෙනවාද. ඒවට අමුතු ආසාාවක්කත් ගැටීමක්කත් නෑ. එතන තියෙන දුක් සැප රහිත විදීම. එතකොට කනට ඇහෙන හැම සබ්දයක් එක්කම ක්ලේෂ ධර්ම තුනක් මතුවෙනවා මේ විඳීමත් එක්ක. සැපවිඳීමත් එක්ක රාගානුසේ මතුවෙනවා. දුක්විඳීමත් එක්ක පටිගානුසේ බලවත්වෙනවා. දුක් සැප රහිත විඳීමත් එක්ක අවිජ්ජානුසේ මතුවෙන. අන්න කනට ඇහෙන විඳීමත් එක්ක මේ හිත අභ්‍යන්තරයේ තියෙන ක්ලේෂ ධර්මයම් බලවත් වෙලා එන ආකාරය. දැන් අපි ඕක තව තේරුම් ගන්න පුළුවන් ඔබට මෙහෙම. ඒ කියන්නේ දැන් අපි ගමු සමහර වෙලාවට මේ කරුණු තුනේම එකතුව ස්පර්ශය තේරුම් ගන්නයි ඔබට මම උපමාව කියන්න. දැන් අපි හිතමු ඔබ ආස කරන දෙයක්. දැන් සමහරලාට අපි හිත මැච් බලන්න ආස කෙනෙක් කියලා. එක්කෝ ක්‍රීඩාව තරගයක් හරි ටෙලි නාට්‍යයක් බලන්න හරි ආස කෙනෙක් දැන් කට ඇරගෙන අනිත් ඔක්කොම අමතකයි දැන් මේකම බලාගෙන ඉන්නවා. සමහරලාට ඔබට කතා කරනවා. ඇහෙන්නේ. මේ කන ළඟ ඇවිල කතා කරන ඒත් ඇහෙන්නේ. මොකද අවධානය තියෙන වෙන දිහාක. ඊළඟට ඇවිල්ලා සමහරලාවට තට්ටුවක් දාලා ගෙදර අම්ම වෙන්න පුළුවන් ගෙදර කෙනෙක් වෙන්න පුළුවන් මේ ඇහෙන්නේ නැද්ද කන් ඇහෙන්නේ නැද්ද කියලා අහනවා. එතකොට බලපුවහම අන්න එතකොට වෙනවා මට ඇහුන්නේ නැහැ කියනවා මේ ළඟ කතා කරලා. ඒකට හේතුව අපේ විඤ්ඤාණේ කන තුල පිහිටියේ නැත්නම් අපේ කන හොඳට ඇහුණත් කන ළඟම කතා කරත් සෝත විඤ්ඤාණේ පිහිටියොත් ඒ ගැන මානසිකාරයක් යොමු වෙනකොට තමයි සෝත විඤ්ඤාණය හටගන්නේ. අන්න එතකොට තමයි කනයි ශබ්දයයි විඤ්ඤාණය එකතු වෙනකොට කනේ ස්පර්ශයක් සිද්ධ වෙන්නේ. ඊළඟට දැන් ඔබට ওই විදිහටම ගල්ප ගන්න පුළුවන් නාසයට ගඳ සුවඳ දැනෙන හැටි. අපේ නාසයට ගඳක් හෝ සුවඳක් හෝ දැනෙන්නේ නාසයේ ස්පර්ශය නිසා. ස්පර්ශය කියලා කියන්නේ කරුණු තුනක එකතු වීම. නාසයයි ගඳ සුවඳයි විඤ්ඤාණය එකතු වෙනවා. ඒ ස්පර්ශය නිසා අපිට දැනුනේ අපි කැමති ප්‍රියමනාප ආස කරන සුවඳක් දැනෙනවා. අර ගඳ සුවඳ තුළ සුවඳක් නම් ආස කරන එක්කෝ මල් සුවඳක් අපි ආස කරන සමම්පිච්ච සුවඳ සෙන් සුවඳක්
එයාගේ හිතේ රාගානුසේ බලවත්වෙනවා එකත් එක් ආසයි ඇලීම ඇති වෙනවා. එයා ප්‍රිය අමනාප විශාල දුරුගන්ධයක් දැනෙනවා. නාසයයි ගඳ සුවඳයි විඤ්ඥාන එතන ගඳක් දැනෙන්නේ. අපි අකමැති අප්‍රිය ගන්ධයක් එනකොට අපි ගැටෙනවා තමට තරහ යනවා කේන්ති යනවා බනිනෝ. එතකොට ඒ තුළ බලවත්වෙන්නේ පටිගානුසය. සාමාන්‍ය පරිසරය තුළ හැම වෙලේම අපිට දැනෙනවා. මේ සුවඳ ගඳ විතරක් නෙමේ අනිත් හැම වෙලාවෙම අපිට සාමාන්‍ය වෙලාවල්වල තියෙන්නේ දුක් සැප රහිත විඳීම. ඒ තුළ තියන්නේ අවිජ්‍යානුසයත් එක් එකතු වෙලා. එතකොට ඔන්න ඔය විදිහට නාසේ ස්පර්සයත් එක්ක වෙලාවකට සැපවිඳීම් වෙලාවකට දුක්විදීම් වෙලාවකට දුක් සැප රහිත විදීම් ඇතිවෙන. දැන් ඔන්න අපි කතා කර ඇස කන නාසේ. ඊළඟට දිව ගැන දැන් ඔබට ලේසි තේරුම් ගන්න. අපේ දිවට රසයක් දැනෙන්නේ කරුණු 3ක් එකතුවීමෙන් දිවයි රසයයි විඤ්ඥානය නිසා. ඒ ස්පර්සය නිසා විඳීමක් උපදිනවා. ඒ විඳීම අපි කැමති ආස කරන රසයක් නං දැනුනේ අපිට ඇලීමක් ආසාාවක් සැපවේදනාවක් උපදින ඒකත් එක්ක. ඒ සැපවේදනාවත් එක්කම අභ්‍යන්තර ක්ලේෂ ධර්මයක් බලවත්වෙනවා රාගානුසේ. අපි කණබොන දේවල්ලෙක් අපි අප්‍රිය අමනාප අපි අකමැති දෙයක් තරහ යනවා කේන්ති යනවා දුක් විඳීමක් ඇතිවෙනකොට පටිගානුසේ එකත් එක් එකතු වෙන විඳීමත් එක්. ඊළඟට සාමාන්‍ය හැමදාම සමහරලාට අමුතු ආසාාවක් ප්‍රියතාවයක් නෑ වතුර බොනවා සාමාන්‍යෙන් හැම වෙලාම කණබොන්න දේවල් අමුතු ආසාාවකුත් නෑ ප්‍රියතාවයකුත් නෑ ඒ තුළ තින්නේ දුක් සැප රහිත විඳීම. ඒ තුළ අවිජ්‍යානුසයත් එක් එකතු වෙලා තියෙන. ඊළඟට කයට පහස දැනෙන ඔය වගේමයි. කයයි පහසයි විඤ්ඥානය එකතුවීමෙන් තමයි කයට පහසක් දැනින්. ඒකට අපි කෙනවා කයි ස්පර්සය. ඒ ස්පර්සය නිසා විඳීම් ඇති වෙනවා. දැන් අපි හිතම අපිට සිනිදු පහසක්. අපි ආස කරන පහසක් දැනෙනවා සිනිදු බොහොම සනීපයක් දැනෙන සීතලක් සමහරු සීතලට කැමති සමහරු රස්නිට කැමති සමහරු හුළං වදින්න කැමති. එතකොට ඒ එක කෙනාගේ තියෙන ක්ලේෂ ධර්මයක් මතේ කැමැත්ත වෙනස් වෙන. එතකොට අපි හිතම කෙනෙක් ආස කරන ප්‍රියමනාප ස්පර්සයත් එක්ක යාට ඇති වෙනවා සැපසහගත විඳීමක්. යා එකට ඇලුම් කරන ආස කරන. යායේ සැපේ විදිී ආසයි. ඒකත් එක්ක රාගානුසේ බලවත්වෙනවා. ඊළඟට කෙනෙක් සමහර වෙලාවට යාට දුක් සහිත රස්නයක් කවුරු හරි සූරනවා රිදෙනවා වේදනාවක් අයේ ස්පර්සයත් එක්ක තමන් අකමැති අප්‍රිය ස්පර්සයක්. ඒ ස්පර්සයත් එක්ක එකතු වෙන්නේ පටිගානුසේ. ඊළඟට සාමාන්‍යෙන් හැම වෙලාවෙම අපිට දුක් සැප රහිත විඳීමත් එක් අවිජ්‍යානුසේ තියෙන. මේ එක කෙනගේ සිතුවිලිත් එක්ක මේක වෙනස්. දැන් අපි හිතම මෙහෙම දැන් කෙනෙක් එකම දේ හිතන්න පුළන් දැන් කෙනෙක් ඔබ ආදරය කරන කෙනෙක් තමන්ව අතගානවා තමන්ව ඉම්බිනවා. අපි ගමු දරුවෙක් හරි අම්ම කෙනෙක් දරුවෙක් හරි එක්කො පෙම්බතෙක් වෙන්න පුළුව පෙම්බතියක් වෙන්න පුළුවන් කෙනෙක් ආදරෙන් ඉන්නකොට අපි හිතම කවරුවරි එහෙම කෙනෙක් ඇවිල්ල අතින් අල්ලනු අතගාන. එතකොට එයාට ඒ තුළ ඇතිවෙන්න ආසාාවක් සැපවිඳීම. හැබැයි ඒ විදිහටම කවරු හරි ඇවිල් ආදරෙන් අතගානවා පාරයන හිඟන්නේ. ඒ වෙලාවේ ඒත් අර ස්පරසෙම තමයි. හැබැයි එතනදි හිත අකමැති. ඒ තුළ දුක්විදීම කේන්තියනව තරහයනවා. එතකොට අපිට බලන්න එකමදේ එකම විඳීම වනත් එකම ස්පර්සය වනත් ඒ තුළ අපේ තියෙන චේතනාව සිතුවිලි මේ ඔක්කොමත් එක්ක ඒ ක්ලේෂ ධර්මයන්ගේ වෙනස්කං ඇති වෙන. ඊළඟට ඔය විදිහෙම තමයි මනස හිතේ ඔබේ සිතේ ඔබට ඇති වෙනවනේ සැපදුක් විදී දැයිකට සමහරු කොහේ කල්පනා කර කර තනියෙන් අඩනවා දුක්වෙනවා. ඇයි හිතට එනවා දැන් දුක් සහිත සිතු අනේ අපේ අම්මාද ජීවත් වනාන. අනේ අපේ තාත් අදාපි ළඟ හිටියන ඔන්න කවරුවරි මැරිච්ච කෙනෙක් ගැන මතක්කෙන. එක්කො සමහරලාට කවරුහරි බැනපු දෙයක් තමන් පරද්දපු දෙයක් තමන්ට ඒ වගේ දෙයක් හිතටේන. සමහරලාවට හිටිකම එක පාට සමහරුන්ට ඔබ දැකලාදි තනියෙන් හිනා යනවා. ඔය පාරි බලාගෙන ඔය පුටුවක වාඩලා හේ කල්පනා කරගෙනට එක පාට තනියෙන් හිනා යනවා. ඒ මොකද හිතට මතක් කෙනවා මනසට එනවා
තමන් කැමති ප්‍රියමනා පාස කරන දේවල් හිතට මතක් කෙනවා. ඒ මතක් කෙනකොට සතුටක් උපදිනවා. එහෙම නම් මනසේ අපිට බාහිරින් පේන ඇස කණනාසේ දිව කය කියන පංච ඉන්ද්‍රියම් බාහිරට විවෘත්ත වෙලා තියෙන. මතකතියාගන්න ඇහැට පේන්නේ මේ බාහිර ලෝකෙ තියෙන රූප. කනට ඇහෙන්නේ බාහිර ලෝකෙ තියෙන ශබ්ද. නාසයට දැනෙන්නේ මේ බාහිර ලෝකෙන් එන ගඳ සුවඳ. දිවට දැනෙන්නේ අපි කටට දාගන්න මේ කෑමබීමවල තියෙන රසය. කයට දැනෙන්නේ බාහිරෙන් තියෙන පහස. හැබැයි මනස අනුභව කරන්නේ මේ ඇස කණනාසේ දිව කය කියන මේ පංච ඉන්ද්‍රියන්ගෙන් ගත් අරමුණු තමයි මනස අනුභව කරන්න. ඒ අරමුණ මනසෙන් නැවත නැවත අරමුණු හැටියට සිහිකර කර මෙනෙහි කර කර මනසේ ස්පර්ශයක් හටගන්න. සිතයි සිතුවිලි විඤ්ඥානයයි හිත තුළ එකතුවෙන්. ඒක තමයි මනසේ ස්පර්සය. ඔබේ හිත තුළ ස්පර්සය ඇති වෙනවා කියන්නේ සිතයි සිතුවිලි විඤ්ඥානය එකතුවෙන. අන්නේ සිතයි සිතුවිලි විඤ්ඥානය එකතු වෙනකොට ඒ සිතුවිල්ල ඔබ කැමති දෙයක් නම් මතක් වුණේ ඔබට ආසාාව තනියෙන් හිනා යනවා සතුටක් ඇතිවෙන ඔබ ආසයි ඒ තුළ රාගානුසේ සැපවිඳීමත් එක් එකතුවෙන. ඊළඟට ඔබට තරහකාරයෝ මතක් කෙනවා කේන්තියන් දේව ඔබ අකමැති දේවල් හිතට මතක් කෙනවා හිතට වද දෙනවා. මානසිකව ඒවමයි මතක්කෙන්නේ. ඔබාතින් වෙච්ච වැරදි පවකං ඒව මතක් කෙනකොට ඒ අරමුණත් එක්ක හිත ඇතුළෙම ඔබ ගැටෙනවා. ඒ ගැටෙනකොට පටිගානුසේ තමයි හිත තුළ බලවත්වෙන. තැන් සමහරයට බාහිරින් කවුරුත් කරපු දෙයක් නෑ. හැබැයි හිත ඇතුළෙන් විඳෝනු. කල්පනා කර කර හිත ඇතුළේ විශාල පීඩනයක් තෙරපීමක් විඳවන. ඇයි හිතට මතක් කෙන්නේ කැමති දේනෙමේ අකමැතිදේ. ඒ අකමැති අරමුණත් එක්ක පටිගානුසේ බලවත් වෙලායනවා. අනිත් හැම වෙලාවටම සාමාන්‍ය වෙලාවට මතකතියාගන්න අපි හිතන්න නැතුව දැ මට හිතුන්නේ මට මොකුත් නෑ මට අරමුණක් නෑ එහෙම වෙන්න හිස් බවක් නෑ. හැම වෙලාම මේ සිතුවිලි පරම්පරාව දිගටම අපිට ගණනය කරන්න බැරි වේගයක් එක්ක මේ සිවිතුවිලි පරම්පරාව වේගෙන් ගමන් කරනවා. සාමාන්‍ය අභිධර්ම විස්තර වෙන්න චිත්තක්ෂණෙන් චිත්තක්ෂණයට චිත්තක්ෂණයක් කෙන අපිට බෙදලා බෙංකරල අපි සාමාන්‍ය කියන මොහොත අපි සාමාන්‍යෙන් පුංචිම වෙලාවක් ගැන අපි නිකං කියන්න අසුරු සැනක් ගහන වෙලාවක් ඇසිපිය හෙලන වෙලාවක් කියනවන් හැබැයි ධර්ම විස්තර වෙනවා ඒ ඇසිපිය හෙලන වෙලාව කියලා අපි කියන වෙලාවත් ඒක ලක්ෂෙන් කෝටිගානෙන් බෙදුවත් චිත්තක්ෂණයක් කෙන ඊටත් වඩා පුංචිම වෙලාව. එතකොට ඒ වගේ හැම මොහොතෙම සිතුවිලි පරම්පරාවක් මේ හිත තුළ දිගට පවතින. ඒ නිසා මොකුත් නැති හිස් බවක් නෑ අතර. අනිත් හැම වෙලාම හිත තියෙන්නේ සැපදුක් රහිත විඳීමත් එකේ තුළ තියෙන අවිජ්‍යානුසේ. දැන් ඔන්න ඔයි ටික මුලින් තේරුම් ගන්න. අපිට ඇස කණ නාසේ දිවකය මනස කියලා ආයතන හයක් තියෙනවා. මේ ආයතන හයේම ස්පර්සයෙන් තමයි විඳීම ඇතිවෙන්නේ. ඒ විඳීම සැපවිඳීමක් වෙන්න පුළුවන් දුක් විඳීමක් වෙන්න පුළුවන් දුක් සැප රහිත විඳීමක් වෙන්න පුළුවන්. දැන් ඔය ටික තේරුම් ගත්තට පස්සේ වේදනානු පස්සනා සතිපට්ඨාන කොටස අපිට තේරුම් ගන්න පුළුවන්. ඔන්න බුදුරජාණන් වහන්සේ දැන් අපි කලින් කතා කරපුයට වඩා වෙනස්. අපි කලින් ධර්ම දේශනා කීපේම කතා කරේ කය මුල් කරගෙන මේ සතර මහා ධාතුන්ගෙන් හටගත්ත රූපය මුල් කරගෙන ඒ තුළ සිහිය පිහිටවල සිහිය දියුණු කරන භාවනා ක්‍රම ආනාපාන සතිය ඉරියාපත සම්පජන්‍ය භාවනාව ධාතු මනසිකාරය පිළිකුල් භාවනාව නවසීවතික භාවනාව ඒ ඔක්කොම කායානු පස්සනාවට අයිති දේවල්. මෙතන දැන් අපි කතා කරන්න වේදනානු පස්සනා විඳීම් පැත්ත මේ ඇතිවන සැපවිඳීම දුක්විඳීම දුක් සැප රහිත විඳීම අපි තුළ ඇතිවෙන. දැන් ඔබ තුළ හැම වෙලාවෙම එක්කො සැපවිඳීමක් දුක්විඳීමක් අනිත් වෙලාවට තියෙන දුක් සැප රහිත විඳීම. ඔය විඳීම ඇතිවුණේ කොහොමද කියලා ඔබ හොඳට බැලුවොත් එක්කො ඇහැට පේන දෙයක් නිසා එක්කො කනට ඇහිච්ච දෙයක් නිසා එක්කො නාසයට දැනෙන දෙයක් නිසා එක්කො කනබොන දෙයක් නිසා එක්කො කයට දැනෙන දෙයක් නිසා එක්කො ඒව ගැන හිතා හිතෙන් ඇති කරගත්ත දේවල්. වෙන කොහෙන්වත් අපිට එන්නේ නෑ අරමුණු. අපිට හැම වෙලාවෙම මේ අරමුණු ගලාගෙන එන්නේ මේ ආයතන හයෙන්. ඇස කණනාසේ දිවකය මනසකින ආයතනහයෙන් තමයි මේ අරමුණු ගලාගෙනෙන්නේ. ඒවත් එක්ක තමයි
මේ හිත අභ්‍යන්තරයේ තියෙන රාගානුසේ පටිගානුසේ අවිජ්ජානුසේ කෙන ක්ලේෂ ධර්මයන් හැම වෙලාම එකතු එවී බලවත්වෙවී පවතින්. දැන් අපි බුදුරජාණන් වහන්සේ කොහොමද වේදනානු පස්සනා සතිපට්ඨානය අපිට පැහිදිලි කළ දුන්න. දැන් අපි හොඳට සිහිය පිහිටවාගෙන. මෙතන හේතු පල තේරුම් ගන්නට ඕන එකයි අපි විස්තර ඇතුව කුමක් නිසාද හටගන්නේ කුමක් නැතිවෙනකොට නැතිවෙනවත්. දැන් ඔබ තේරුම් ගත්තා විඳීම ඇතිවෙන්නේ කුමක් නිසාද ස්පර්ශ නිසා. එහනම් ස්පර්ශ වෙනස්සිනකොට විඳීම වෙනස් වෙනවා. අන්න හේතුවක් නිසා හටගත්තදේ හේතු නැතිවෙනකොට නැතිවෙන. එතකොට කන තුළ විඳීමක් විපදුනානම් කනේ ස්පර්ශය. නාසේ තුළ විඳීමක් ඇති වුණානම් නාසේ ස්පර්ශය. දිව තුළ විඳීමක් ඇති වුණානම් දිවේ ස්පර්ශය. කය තුළ විඳීමක් ඇති වුණානම් කයේ ස්පර්ශය. මනස මුල් කරගෙන මනෝමය වශයෙන් යම් දුකක් වේදනාවක් ඇති වුණානම් මනසේ ස්පර්ශය. එහෙමනගේ හැම ස්පර්ශයක්ම වෙනස් වෙද්දි විඳීම වෙනස් වෙනවා. දැන් ඔන්න බුදුරජාණන් වහන්සේ පෙන්නනවා කතංච භික්ඛවේ බික්කු වේදනාසු වේදනානු පස්සේ විහරති. මහණෙනි කොහොමද කෙනෙක් වේදනානු පස්සනා සතිපට්ඨානය තුළ වාසය කරන්නේ. ඉද භික්ඛවේ බික්කු සුකං වේදනං වේදියමානෝ සුකං වේදනං වේදයාමීති පජානාති. අන්න සැපවේදනාවක් විඳිනවා. දැන් ඔබ දන්නවා කලින් ටික හොඳට තේරුම් ගත්තනං ඔබ දන්නවා කොහොමද සැපවේදනාවක් උපදින්. එතකොට සැපවේදනා අපිට ඇතිවෙනවා ඇස කණ නාසය දිව කය මනස කියන ආයතන හයේම ස්පර්ශ නිසා අපිට සැපවේදනා උපදින. එතකොට වේදනානු පස්සනා සතිපට්ඨානි වඩන කෙනා හොඳ සිහියෙන් නුවනින් වීරියෙන් මතකතියාගන්න මේ භාවනාවල් වඩනකොට කරුණු තුනක් මුලින් අපි කිව්වා. ආතාපි සම්පජානෝ සතිම කෙලෙස් තවන වීරියයි සම්පජාන කැන හොඳ නුවනක් තියෙන් ඕනෑ සතිමා කියන සිහිය. එතකොට වීරිය නුවන සිහියෙන් යුක්තව සැපවිඳීමක් උපදිනකොට සැපවිඳීමක් විඳිනකොට හොඳට තේරුම් ගන්නවා මේ ස්පර්ශය නිසා ඇතිවෙච්ච සැපවිඳීමක්. මේ විඳීම අනිත්‍යයි. ස්පර්ශ වෙනස් වෙනකොට වෙනස් වෙනවා කියලා හොඳට තේරුම් ගන්න. අන්න ඒක තමයි වේදනානු පස්සනාව. බුදුරජාණන් වහන්සේ පෙන්වේ සුකං වේදනං වේදියමානෝ සැපවේදනාවක් විඳිද්දී සුකං වේදනං වේදයාමීති පජානාති. මං මේ සැපවේදනාවක් ස්පර්ශයෙන් හටගත්ත සැපවේදනාවක් දැම් මේ විඳින්නේ කියලා ඒක හට ගැනීම තේරුම් ගන්න. ඊළඟට දුක්ඛං වේදනං වේදියමානෝ දුක්ඛං වේදනං වේදයාමීති පජානාති. එයාට අර වගේම ස්පර්ශ නිසා දුක්වේදනාවක් උපදින. ඒ දුක්වේදනාවක් උපදිනකොට එයා හොඳට තේරුම් ගන්නවා මේ මගේ ආයතන හයේ ස්පර්ශය නිසා ඇතිවෙච්ච දුක්වේදනාව මේ ඇති වුණේ. එතකොට ඒ වේදනාව විඳිනකොටම මේක ස්පර්ශය නිසා හටගත්තා ස්පර්ශය නැති වෙනකොට නැතිවෙනවා කියලා දකිනවා. එහෙමනම් සැපවේදනාවක් ඇති වුණත් දුක්වේදනාවක් ඇති වුණත් තමා තුළ ස්පර්ශයමයි මේක හටගත්ත කියල තේරුම් ගන්න. ඊළඟට අදුක්කම සුකං වේදනං වේදියමානෝ අදුක්කම සුකං වේදනං වේදයාමීති පජානාති. එයාට දුක් සැප රහිත විඳීමක් ඇතිවෙන. ඒ දුක් සැප රහිත විඳීම එයා තේරුම් ගන්නවා මේකත් ස්පර්ශයමයි ඇති වුණේ. මේ ආයතන හයි ස්පර්ශය නිසාම හටගත්තා ස්පර්ශය වෙනස් වෙනකොට වෙනස් වෙනවා කෙළේ වේදනාව ගැනත් තේරුම් ගන්න. දැම් බලන්න අපි අර කලින් කතා කරපු ඇස කන නාසය දිව කය මනස කියන ආයතන හයේම ස්පර්ශය නිසා විඳීම් උපදින. සාමාන්‍ය වෙන්න කෙලෙස් සහිත කෙනා මේක ස්පර්ශයෙන් හටගන්නවා කියලා විඳීම දකින්නේ. ස්පර්ශ වෙනස් වෙනකොට වෙනස් වෙනවා කියලා ඒක තේරුම් ගන්නෙත් නෑ. එයා මම විඳිනවා මම දකිනවා මටයි දැනුනේ සමහට විදීමත් එක කේන්තියන මුම් මට මෙහෙම කියනවා මුම් මට මෙහෙම කියනවා මං ඕකට අකමැති. එතකොට ඒ විදිහට ඒ විඳීම බාහිරට දාලා ඒ එන අරමුණත් එක්ක ගැටෙන එක තමයි අපි තුළ වෙන්න. අපි තුළ ඒකට කැමැත්තක් නං අර රාගානුසේ බලවත් වෙලා අපි ඒකත් එක් ඇලෙනවා. ඒකට ඇලුම් කරන ආසා කරනවා. පටිගානුසේ බලවත් වෙනකොට අප්‍රිය අමනා පරමුණත් එක් අපි ඒකට ගැටෙනවා. ගැටි ගැටිය ඒකත් එක්ක යනවා දිගට. අනිත් වෙලාවට මුලා වෙලා ඉන්නවා.
අවිජ්ජානුසයත් එක්ක. හැබැයි මෙතනදී වේදනානුපස්සනා සතිපට්ඨානෙ වඩන කෙනා හොඳින් මේක තේරුම් ගන්න. සැප වේදනාවක් විඳිද්දී ස්පර්ශය නිසා මේක හටගත්තා කියලා මේ සැප වේදනාව විඳිනකොට මං සැප වේදනාවක් විඳිනවා කියලා හොඳට තේරුම් ගන්න. දුක් වේදනාවක් විඳිනකොට ස්පර්ශයෙන් හටගත්ත දුක් විඳීමක් මං විඳින්න කියලා හොඳට ඒක තේරුම් ගන්නවා. සිහියෙන් දකිනවා. දුක් සැප රහිත විඳීමක් නම් ඇති වුණේ මා තුළ ස්පර්ශය නිසා දුක් සැප රහිත විඳීමක් දැන් ඇති වුණා කියලා ඒ මොහොතේ ඒක දකිනවා. ඊළඟට සාමිසංවා සුඛං වේදනං වේදියමානෝ සාමිසං සුඛං වේදනං වේදියාමිති පජානාති. එතකොට එයාට සාමිස වූ සැප විඳීමක් ඇති වෙන. මතක තියාගෙන සාමිස නිරාමිස කියලා ධර්මයේ සඳහන් වෙන වචන. සාමිස කියලා කියන්නේ කෙලෙස් සහිත පංච නීවරණයන්ගෙන් යුක්ත හිත හැම වෙලාවෙම අර කෙලෙස් එක්ක එකතු වෙච්ච සැප විඳීමක් තියෙන. පංච නීවරණයන්ගෙන් යුක්ත පංච කාමයන්ට බැඳී ගිය කෙලෙස් සහිත සැප විඳීමක් නම් මේ විඳීම කෙලෙස් සහිත සැප විඳීමක් කියලා හොඳට තේරුම් ගන්න. ඒකත් ස්පර්ශයේම ඉපදිච්ච දෙයක් කියලා. දැන් මං ඔබට කලින් කිව්වා මේ ස්පර්ශයත් එක්ක රාගානුසේ, පටිඝානුසේ, අවිජ්ජානුසේ කියන අනුසේ ධර්ම හැම වෙලේම බලවත් වෙනවා. එතකොට ඒ විදිහට ක්ලේශ ධර්මයන් ඒවත් එක්ක එකතු වෙච්ච කෙලෙස් වලින් යුක්ත විඳීමක් මම මේ විඳින්නේ කියලා ඒ විඳීම හොඳට තේරුම් ගන්නවා. සාමිසංවා සුඛං වේදනං වේදියමානෝ සාමිසං සුඛං වේදනං වේදියාමිති පජානාති. මේක කෙලෙස් එක්ක එකතු වෙච්ච කෙලෙස් සහිත සැප විඳීමක් මේ කියලා ඒ සැප විඳීම හොඳට ස්පර්ශයෙන් හටගත්ත දෙයක් හැටියට දකිනවා. ඊළඟට එයා නිරාමිසංවා සුඛං වේදනං වේදියමානෝ නිරාමිසං සුඛං වේදනං වේදියාමිති පජානාති. එතකොට එයාට නිරාමිස සැප විඳීම් ඇති වෙනවා. නිරාමිස සැප විඳීම කියලා කියන්නේ සමාධිය තුල ඇතිවන සැපය. පළවෙනි ධ්‍යානය බුදුරජාණන් වහන්සේ ධ්‍යානය ගැන විස්තර කරනකොට ධ්‍යාන පළවෙනි, දෙවෙනි, තුන්වෙනි, හතරවෙනි ඒ විදිහට ධ්‍යාන මට්ටම් පෙන්වනවා. අපි තේරුම් ගමු ඉස්සෙල්ලා පළවෙනි ධ්‍යානෙ. මේ පළවෙනි ධ්‍යානයේ යම් භාවනාවක් කරලා හිත ඒ භාවනා අරමුණ තුළ සමාධි මට්ටමකට ඉහළට දියුණු වුණාට පස්සේ බුදුරජාණන් වහන්සේ සමාධිය තුළ සමාධි අංග පෙන්නනවා. විතක්ක විචාර, ප්‍රීති, සුඛ, ඒකාග්‍රතා කියලා අංග පහක් පිහිටනවා. ඒක සමාධියේ තියෙන සමාධි පළවෙනි ධ්‍යානයේ තියෙන ධ්‍යාන අංග. විතක්ක විචාර, ප්‍රීති, සුඛ, ඒකාග්‍රතා. එතකොට මේ සමාධිය බුදුහාමුදුරුවෝ විස්තර කරන්නේ විවිච්ඡේව කාමේහි විවිච්ඡේව අකුසලේහි ධම්මේහි සවිතක්කං සවිචාරම් විවේකජම් ප්‍රීතිසුඛම් පඨම ධානං උපසම්පජ්ජ විහෙරති. එහෙමයි විස්තර වෙන්නේ. කියන්නේ විවිච්ඡේව කාමේහි යන්න පංචකාමයන්ගෙන් හිත වෙන් වෙච්ච වෙලාව. විවිච්ඡේව අකුසලේහි ධම්මේහි අකුසල ධර්මයන්ගෙන් හිතත් වෙන් වෙලා. එතකොට පංචකාම අරමුණු වලිනුත් වෙන් වෙලා අකුසල ධර්මයන්ගෙනුත් වෙන් වෙලා කුසල අරමුණක් තුලයි මේ හිත සමාධිගත වෙලා තියෙන්නේ. හැබැයි ඒ කුසල අරමුණ තුල තියෙනවා විතක්ක විචාර භාවන අරමුණ සිහි කරනවා, නැවත නැවත ඒක මෙනෙහි කරන ගතිය. ප්‍රීති පංච නීවරණ යටපත් වීම නිසා මනසේ නිරාමිස ප්‍රීතියක් තියෙනවා. අන්න නිරාමිස ප්‍රීතිය, නිරාමිස විඳීම. සුඛ කය සැහැල්ලු වෙලා ලොකු සැපයක් දැනෙනවා භාවනාව තුළ. ඒකාග්‍රතාව ඒ භාවනා අරමුණේම හිත පිහිටලා තියෙන එක තමයි ඒකාග්‍රතාව. එතකොට ඒ විදිහට කෙනෙකුට දැන් ඇති වෙනවා නිරාමිස සැපයක්. නිරාමිසං සුඛං වේදනං වේදියමානෝ වේදියාමීති පජාන. එතකොට එයාට නිරාමිස සැපයක් දැනුණත් එයා තේරුම් ගන්නවා මේකත් මට ඇතිවෙන්නේ මනසේ ස්පර්ශයෙන්මයි. එතකොට භාවනා කරන කෙනා ඒ විඳීමත් ස්පර්ශයෙන්ම මනසේ ඇතිවෙච්ච විඳීමක් හැටියට නිරාමිස විඳීමත් හේතුඵල හැටියටම තේරුම් ගන්න. ඊළඟට එයා බුදුහාමුදුරුවෝ විස්තර කරනවා සාමිසංවා දුක්ඛං වේදනං වේදියමානෝ සාමිසං දුක්ඛං වේදනං වේදියාමිති පජානාති. එයාට කෙලෙස් සහිත දුක් වේදනා. ඇහෙන් දකින දේවල් එක්ක, කනෙන් අහන දේවල් එක්ක බනිනවා, ඇහෙනවා, අකමැති දේවල් දකිනවා, තරහකාරයෝ දකිනවා, අකමැති දේවල් කන බොනකොට. එතකොට ඒ වෙලාවට තරහ කේන්තියත් එක්ක ඇතිවෙච්ච දුක් වේදනාව
ස්පර්සයම හටගත්ත සාමිස කෙලෙස් සහිත දුක්විඳීමක් මයි මං මේ විඳින්නේ කියලා හොඳට සිහිනුවනින් ඒක දකිනො ඒ වෙලාවට. ඒ මොහොත විඳීමේ ස්වභාවය හොඳට සිහිනුවනින් තේරුම් ගන්න. ඊළඟට එයාට ඇතිවෙනවා නිරාමිසංවා දුක්කං වේදනං වේදියමානෝ නිරාමිසන් දුක්කං වේදනං වේදයාමිති පජානාත. නිරාමිස දුක්වේදන ඇතිවෙන. සමට සමාධිය වඩාගෙන අර සමාධි සැපය දියුණු කරගෙන හිටපු කෙනාට ඒ සමාධිය නැති වෙනවා. ඒ සමාධිය නැතිවීමත් එක්ක තමන්ට මනසේ ඇතිවෙන වනේ මට අර ඇතිවෙච්ච සමාධිය දැම් වැඩෙන්න ෑන කියලා දුකක් උපදින. ඒ සමාධිය නැතිවීමද නිරාමිස සැපේ අහිමිවීම තුළ නිරාමිස දුක උපදින. එතකොට ඒකත් ඉස්පරසයෙන් ඇතිවෙන දුකක් හැටියට හොඳට තේරුම් ගන්න. අපිට මනසේ සැපවිඳීමක් ඇති වුණත් දුක්විඳීමක් ඇති වුණත් සාමිස විදිහට ඇති වුණත් නිරාමිස විදිහට ඇති වුණත් ඒ හැම විඳීමක්ම උපදින්නේ ඉස්පර්සය ප්‍රත්තිෙන්මයි. එතකොට ඉස්පර්ස වෙනස් වෙනකොට මේක වෙනස් වෙනවා කියලා ඒ විඳීම ගැනත් හොඳට සිහියෙන් තේරුම් ගන්න. ඊළඟට සාමිසංවා අදුක්කම සුකං වේදනං වේදියමානෝ සාමිසං අදුක්කම සුකං වේදනං වේදයාමිති පජානාද. සකෙලෙ සහිත ඇතිවෙන දුක් සැප රහිත මේ ඇස කණනාසේ දිවකය මනසත් එක්ක ඇතිවෙනවා දුක් සැප රහිත විඳීම. සාමාන්‍ය ලෝක අපි කලින් විස්තර කර. ඇහැට ඔය පේන දේවල් එක්ක හැමදාම දකින සාමාන්‍ය දේවල් අමුතු ආසාාවකුත් නෑ ගැටීමකුත් නෑ. කනට ඇහෙනෝ සත්තු කෑ ගහනො ඇහෙනො ඉදිනිදා හෙන හඬවල් සද්ද අමුතුවෙන් ඇලීමකුත් නෑ එකත් එක ගැටීමකුත් නෑ. සාමාන්‍ය දැනෙන පරිසරයේ තියෙනේ හැමදාම දැනෙන මේ සුවදත් නෑ අමුතු ගඳකුත් නෑ එකට පුරුදු වෙලාද. එතකොට ඒ වගේ දේවල් එක්ක කෙලෙස් සහිතව තියෙන්නේ සාමිසයි. පංච කාමයන්ගෙන් යුක්ත හැබැයි ඒ තුළ දුක් සැප රහිත විඳීම. ඒ තුළ තියෙන අවිජ්‍යානුසයත් එක් එකතු වෙච්ච දෙයක් තියෙන. එතකොට ඒ විඳීමත් හොඳට තේරුම් ගන්නවා මේක මේ වෙලාය මා තුළ පවතින්නේ සාමිස වූ දුක් සැප රහිත විඳීමක් කියලා හොඳට තේරුම් ගන්න. ඊළඟට බුදු හාන්දුරුව පෙන්නවා ඒ විතරක් නෙමෙයි යා නිරාමිසංවා අදුක්කම සුකම් වේදනං වේදියමානෝ නිරාමිසං අදුක්කම සුකම් වේදනං වේදයාමිති පජානාති. එයාට නිරාමිස වූ දුක් සැප රහිත විඳීමක් ඇතිවේ. දැන් අපි ගමු නිරාමිස දුක් සැප රහිත විඳීම. ඒ සමාධි මට්ටංවල ඇති වෙනවා. දැන් පළවෙනි දෙහානේ තියෙන ඒ විඳීම ගැන එයා දෙවනි දෙහානයට යනකොට විතක්ක විචාර සංසිඳෙනවා. දෙවනි දෙහානේ තුළ ප්‍රීති සුඛ ඒකාග්‍රතා තවත් බලවත්ත තියෙනවා. එතන තියෙන්නේ නිරාමිස සැපවිඳී බලවත්ත. ඊළඟට එයා තුන්වෙනි දෙහානේදී අර සැපවිඳීම ගැන උපේක්ෂාවකට එනවා. ඒ සැපය ගැන උපේක්ෂාවට මනස ඇතිව නිරාමිස ප්‍රීතිය ගැන ප්‍රීතිය සංසිඳවමි. තුන්වෙනි දෙහානේ තුළ තියෙන සැපයයි ඒකාග්‍රතාවයයි. හතරනි දෙහානයට යනකොට යා සැපේ ගැනත් අර කායික සැහැල්ලෝ නිසා ඇතිවෙච්ච සැපේ ගැනත් හිත උපේක්ෂාවට පත් කරගෙන බලවත් ඒකාග්‍රතාවයක් තුළ උපේක්ෂාවෙන්ින්. එතකොට අන්න ඒ වගේ අර මනසේ භාවනාවක් තුළ නිරාමිසව ඇතිවෙච්ච විඳීමත් ඒකත් ඉහලට භාවනාව වැඩෙනකොට ඒ තුළත් හිත උපේක්ෂාවට පත්වෙනවා. එතනත් උපදිනවා දුක් සැප රහිත ඒ ඇලීමක් ගැටීමක් නැති මධ්‍යස්ථ ස්වභාවය. අන්න එතකොට ඒකත් තේරුම් ගන්නවා නිරාමිසංවා අදුක්කම සුකම් වේදන නිරාමිසංවා අදුක්කම සුකං වේදනං වේදයාමීති පජානාති. තුන මා තුළ දැම් මේ විදිහ විඳීමක් තියෙන් දැන් ඔබට තේරෙනවා ඇති මේටික හොඳට තේරුණානන් විමසන්න. විමසනකොට තේරෙනවා කෙලෙස් සහිත වෙලාවටත් සමාධයක් තුළ ඉන්න වෙලාවටත් පංචකාමයන් තුළ ඉන්න වෙලාවටත් පංචකාමයන්ගේ මිදිලා ඉන්න වෙලාවටත් ධ්‍යානයක් තුළ වේවා යම් විඳීමක් ඇති වෙනවද සාමිස වේවා නිරාමිස වේවා සැපවිඳීමක් වේවා දුක්විඳීමක් වේවා දුක් සැප රහිත විඳීමක් වේවා ඒ හැම විඳීමක් තුළම හොඳ සිහිනුවනින් යා දකිනවා මේ විඳීම ස්පර්සයෙන්මයි හටගන්න. ස්පර්ස වෙනස් වෙනකොට වෙනස් වෙනවා. හොඳට විඳීම තුළ සිහිය පිහිටවාගෙන මේ මොහොතේ මෙන්න මේ විඳීමක් දැම් මා තුළ තියෙන්නේ කියලා ඒ විඳීම තුළ සිහිය පිහිටවාගන්නට ඕන. ඒක සිහිය දියුණු වෙන ක්‍රමයක්. ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්නවා මේක භාවනාව තව ගැඹුරට වැඩෙනකොටයා ඉති අජ්ජත්තංවා වේදනාසු වේදනානු පස්සේ විහරති. එතකොට මේ විදිහටයා
භාවනා කරනකොට එයා වේදනානුපස්සනාව තුළ සිහිය පිහිටවාගෙන ඉන්නේ. අර විඳීම ගැන හොඳට හැම විඳීමක් ගැනම සිහිය පිහිටවද්දේ. මේ ආයතන හයේම ස්පර්ශයෙන් ඇතිවෙන සැප දුක් උපේක්ෂා විඳීම මේක සාමිස වශයෙන් නිරාමිස වශයෙන් ඇතිවෙන හැම විඳීමක් තුළම හොඳට සිහියෙන් දකිනකොට එයා වේදනානුපස්සනාව තුළ ඉන්නේ. බහිද්ධාවා වේදනානුපස්සී විහෙරති. තොට තමා තුළ මේ විදිහට නං හටගත්තේ එයා ඒ තුළින් දකිනවා බාහිර ලෝකයා ඒ තුළ මේ ඇහැට පේන දකින මේ හැම කෙනෙක් තුළම විඳීම ඇතිවෙන්නෙත් මේ විදිහටම තමයි. මා තුළ හටගත්ත විදිහටමයි. අජ්ජත්ත බහිද්ධාවා වේදනානුපස්සී විහෙරති. මා තුළත් මේ බාහිර ලෝකයා තුළත් හැමෝම තුළත් විඳීම ඉපදුනේ මේ විදිහටමයි කියලා අන්න තේරුම් ගන්න. ඊළඟට සමුදය ධම්මානුපස්සීවා වේදනාසු විහෙරති. අන්න එතනදයා මේ වේදනාවේ හට ගැනීම තේරුම් ගනිමි. අන්න හට ගැනීම තමයි ස්පර්ශය ප්‍රත්්‍යයෙන්මයි විඳීම හටගන්නේ කියලා සමුදේ ධම්මානුපස්සීවා වේදනාසු විහෙරති. වේදනාව තුළ හොඳට හිත පිහිටවාගෙන එක හට ගැනීම දකිනවා. වයදම්මානුපස්සීවා වේදනාසු විහෙරති. ඒ විඳීම නැතිවීම තේරුම් ගන්න. ස්පර්ශය වෙනස් වෙනකොට මේ විඳීම් වෙනස් වෙනවා කියලා ඒක වයදම්මානුපස්සීව නැතිවීම හොඳට තේරුම් ගන්න. සමුදේ වයදම්මානුපස්සීවා වේදනාසු විහෙරති. ඒ විඳීමේ හට ගැනීමත් නැතිවීමත් හොඳට තේරුම් ගන්නවා. ස්පර්ශයෙන්ම හටගන්නවා. ස්පර්ශය වෙනස් වෙනකොට වෙනස් වෙනවා. දැන් බලන්න එතන දකින්නේ අනිත්‍ය. ස්පර්ශ නිසා හටගත්තදේ ස්පර්ශ වෙනස් වෙනකොට වෙනස් වුණා. හේතු නිසා හටගත්තදේ හේතු වෙනස් වෙනකොට වෙනස් වෙන අනිත්‍යයි. අන්නේ අනිත්‍ය හොඳට තේරුම් ගනිමින් වේදනාවේ හිත පිහිටවාගෙනයා හොඳට වේදනානුපස්සනාව වඩනවා. ඒ විදිහට භාවනා වඩනකොට බුදුරජාණන් වහන්සේ පෙන්නනවා අත්ති වේදනාතිවා පනස්ස සති පච්චු පට්ටිතා හෝති. ඒ වේදනාව තුළ හොඳට සිහිය පිහිටනවා. සිහිය දියුණු වෙනවා. යාවදේව ඥාන මත්තායි ප්‍රඥාව ඥානය නුවන දියුණුවීම පිණිස පවතින පතිස්සති මත්තායි තුළ හොඳට සිහිය පිහිටල සිහිය වැඩෙනවා. අනිස්සිතෝච විහරති නචකින්චි ලෝකයේ උපාදියති. එයා ඒකට ඇලෙන්න්නෙත් නැතුව ගැටෙන්න්නෙත් නැතුව හොඳට ඒ වේදනාවේ අතාස භාවය අවබෝධ වෙන විදිහට නුවන ප්‍රඥාව දියුණු කරගෙන සිහිය දියුණු කරගන්නවා. ඒවංකෝ භික්කවේ බික්කු වේදනාසු වේදනානුපස්සී විහෙරති. මෙන්න මේ විදිහටයි වේදනානුපස්සනාව වඩන්නේ කියලා බුදුරජාණන් වහන්සේ විස්තර කර. දැන් මේ දේශනාව ඔබට ටිකක් ගැඹුරුයි වගේ තේරෙන්න ඇති. සාමාන්‍යයෙන් අර ජාතක කතා බණ කතා ඊළඟට එක සිදුවීම් කතන්දර මොකද අපි පුරුදු මේ කතා අහන්න තමයි ආසා. ඒ කතා අහන්නකොට ඒ කතා තුළ ආසාාවෙන් හිත පිහිටනවා. එක්කො කාගෙ හරි සිදුවීමක් වර්තමාන සිදුවීමක් සමාජ සිදුවීමක් බුදුහාන්දුරන්ගේ කාලි ජාතක කතාවල සිදුවීමක් රහතන් වහන්සේලාගේ සිදුවීම ඒ කතාවලට ආසයි. හැබැයි මතක තියාගන්නේ කොච්චර කතා ඇහුවත් අවබෝධ කරගන්න අන්තිමට තියෙන වැදගත්ම ටිකයි අපි මේ කතා කරන්න. ඒ නිසා මෙන්න මේ දේ අමාරුයි කියලා ඔබ හිතන්නේ නැතුව නැවත මේ දේශන අහල තේරුම් ගන්න. අන්නේ නිසා තමයි මේ සතර සතිපට්ඨාන දේශනා පෙලා අපි ආරම්භයේදී ඔබට දැනුවත් කරා. මේ දේශනා පුළුවන් නම් ඔබ පටිගත කරලා තියාගන්න. මේ දේශනා නැවත අහන්න. අපි මේ දේශනා පෙළම අන්තර්ජාලයේ YouTube හරහා අපි අනාගත විශාල පිරිසකට අහන්න පුළුවන් විදිහට අන්තර්ජාලයට ඇතුළත් කරනවා. ඒ වගේ බොහෝ පිරිසක් අපි දැක්කා පටිගත කරලා නොයෙක් Facebook මාධ්‍යවල අන්තර්ජාලයේ මේ දේශනාවන් බොහෝ පිරිසකට අහන්න සලස්සනවා. ඔබ මේ දේශනාව නැවත අහන්න. නිතර විමසන්න. හොඳට මේ විඳීම් තමා තුළ හටගන්න ආකාරය තමා තුළින් විමසල බලන්න. එතකොට ඔබට හොඳට සිහියෙන් දකින්න පුළුවන්කම ලැබෙයි. ස්පර්ශය නිසා ඇතිවන විඳීම් ස්පර්ශය වෙනස් වෙනකොට වෙනස් වෙන හැටි. ඒ විඳීම් තුළ ඇතිවෙන තමන් තුළින් හටගන්න අර රාගානුසේ පටිගානුසේ අවිජ්ජානුසේ මේ විඳීමත් එක්ක එකතු වෙවි. අපි තුළ ඒ විඳීමට අනුව කේන්ති යන හැටි තරහ යන හැටි ගැටෙන හැටි ආසාව ඇති වෙන හැටි ඒ ඔබේ හිතේ ක්ලේශ ධර්මයන්ගේ හැම වෙනස්වීමක්ම විඳීමත් එක්ක වෙනස්වී යන ආකාරය ඔබට හොඳට තේරුම් ගන්න පුළුවන්. ඒ නිසා පින්වතුනි මේ උතුම් ධර්මය අපිට පිරිසිදු අද ලැබිච්ච වෙලාව බුදුරජාණන් වහන්සේ හැම බුදු කෙනෙක්ම පහළ වෙලා දේශනා කරන දේශනාව තමයි මේ සතර සතිපට්ඨාන දේශනාව.
අපි මීට පෙර දේශනාවලත් ඔබට සිහිපත් කරා සතර සතිපට්ඨානය කියලා කියන්නේ අවිධහිත දේශනාව. අවිධහිත දේශනාවක් කියලා කියන්නේ මේ විශ්වයේ මේ ලෝකයේ පහළ වෙච්ච සෑම බුදු කෙනෙක්ම අත් නොහැර දේශනා කරන දේශනාවක් තමයි සතර සතිපට්ඨාන දේශනා. ඒ වගේම මේ දේශනාව කොයි තරම් ගාම්භීරද කියන්නේ. බුදුරජාණන් වහන්සේ දින ඇතුව ප්‍රතිඵල පෙන්නපු දේශනාව. මේ දේශනාය බුදුරජාණන් වහන්සේ අවසානයට විස්තර කරා මහණෙනි යම් කෙනෙක් බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ආකාරයට මේ සතර සතිපට්ඨානය දියුණු කරනවනං එයාට උපරිම අවුරුදු 7ක් යයි කිය මාර්ගඵල ලබන්න. හොඳට වීරිය නුවණ සිහිය තියෙන කෙනෙක් මේ දේශනාව දියුණු කරොත් එයාට දින 7කුත් ඇති කියව. දින 7ත් අවුරුදු 7ත් අතර කාලයක් තුල ප්‍රතිඵල ලබන්න පුළුවන් කියලා සහතික වෙමින් දේශනා කරපු දේශනාව තමයි සතර සතිපට්ඨාන දේශනාව. හැබැයි මේ ප්‍රතිඵල ලබන්න නම් ඔබ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ආකාරයට මේ සතර සතිපට්ඨාන භාවනා වඩන්න දක්ෂ වෙන්නට ඕන. දැන් බලන්න අපිට මේ ධර්මයක් ලැබිලා තියෙනවා. කල්යාණ මිත්‍ර ආශ්‍රයත් ලැබිලා තියෙනවා. සද්ධර්ම ශ්‍රවණයත් හොඳටම ලැබෙනවා. හැබැයි අපි තුල ඇති කරගත යුතු අංග දෙකක් තියෙනවා. ඒ තමයි මේ අහන ධර්මය නුවණින් විමසලා තමා තුලින් ගලපා බැලීම. ඒකට කියනවා යෝනිසෝ මනසිකාරයේදීම. ඊළඟට ධර්මයට අනුකූලව ජීවත් වීම. ධම්මානුධම්ම ප්‍රතිපදාවක යෙදීම. ඔන්න ඔය කරුණු දෙක ඔබට ඇති කරගන්න බැරි වීම නිසායි ප්‍රතිඵල නැති වෙලා තියෙන්නේ. එහෙම නැතුව මේක සාසනීය ප්‍රශ්නයක් නෙමෙයි. ධර්මීය ප්‍රශ්නයක් නෙමෙයි. මේ අහන ධර්මය ඔබ විමසනවා නම් මේ ධර්මයට අනුකූලව ඔබ ජීවත් වෙනවා නම් මේ විදිහට ඔබට භාවනා කරන්න පුළුවන් නම් ඔබට ඔබ තුල තියෙන මේ ක්ලේශ ධර්මයන් ප්‍රහාණය කරගෙන ධර්මය අවබෝධ කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ පිණිස ඔබ හැම දිනාටමත් ධර්මාවබෝධයේ පිණිස නිවන් අවබෝධයේ පිණිසම මේ උතුම් වේදනානුපස්සනා සතිපට්ඨානය ගැන අද අපි මේ කරපු උතුම් ධර්ම දේශනාව ඔබ හැම දිනාටම උතුම් ආශිර්වාදයක්ම වේවා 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 කියලා අපි ආශිර්වාද කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදා. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි.